ආයුබෝවන් මෙම වීඩියෝ එකේදී ඔබට අපගේ BikeBox එක පහසුවෙන් තනිවම බයිසිකලයට සවිකර ගැනීමට අවශ්‍ය උපදෙස් ලබා ගන්න පුළුවන්. මුලින්ම බොක්ස් එක පහසුවෙන් රඳවලා තියාගන්න පුළුවන් වෙන විදිහට බයිසිකලයේ සුදු යකඩ ෆ්‍රේම් එකේ සිදුරු දෙකක් විද ගන්න. ඒ වගේම ඒ සිදුරු දෙකත් එක්ක බැලන්ස් කරලා ප්ලාස්ටික් බොක්ස් එකේත් සිදුරු දෙකක් විද ගන්න. ඊට පස්සේ අඟල් දෙකක් දිග ඇණය පළවෙනි සිදුර ඇතුළට දාලා ඉස්සල්ලාම වොෂර් එකක් ඊට පස්සේ තව වොෂර් එකක් නට් එකක් සහ වොෂර් එකක් දාලා වීඩියෝ එකේ පෙන්වන විදියට හයි කරගන්න. දැන් අපිට පුළුවන් බොක්ස් එක උඩ තියෙන සිදුරට දාලා තව වොෂර් එකක් පිටින් දාලා නට් එකක් දාලා තද කරගන්න. මේ වෙලාවේදී හොඳට මතක තියාගන්න මැද තියෙන නට් එකෙන් බොක්ස් එකේ පියන බයික් එකේ ෆ්‍රේම් එකේ වදින්න නැති තරම් දුරකට පුළුවන් තරම් ඇඩ්ජස්ට් කරගන්න. බොක්ස් එකේ අඩිය තියෙන සිදුරටත් නට් එක අරගෙන වොෂර් එකක් දාලා ඊට යටින් තව වොෂර් එකකුත් දාලා නට් එක දාලා වීඩියෝ එකේ පෙන්වන විදිහට තද කරගන්න. Well, I just wanna be happy. How to get there? Glad that you asked me. I think it's different for අඬුවක් හෝ 10 යතුරක් ආධාරයෙන් මේ නට් එකම සාමාන්‍ය තරමකට තද කරගන්න පුළුවන්. ඔයාලගේ BikeBox එක බයිසිකලයට ලස්සනට හයි කරගෙන ඉවරයි. මෙම වීඩියෝ එක නරඹුවාට බොහොමත්ම ස්තුතියි.